අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේ එකතු වෙලා ඉන්නේ ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එක Nest LK YouTube channel එක අරගෙන එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔබට ඉදිරිපත් කරන්නේ full automated emergency lamp එකක් හදාගන්න විදිය. ඉතින් පහුගිය දවස්වල බොහෝ දෙනාගෙන් ඉල්ලීම් රාශියක් තිබුණා fully automated emergency lamp එකක් හදන විදිය කියලා දෙන්න කියලා. ඉතින් මම අද වීඩියෝෙන් අරගෙන එන්නේ මේ fully automated එහෙම නැත්නම් लाइट තියෙන වෙලාවට අපි emergency lamp එක plug කරලා තියුවාට පස්සේ බැටරි එක automatically charge වෙනවා. ඒ අපි මේක plug කරලා තියලා තියෙන අතරතුර power cut එකක් ආවම automaticallyම මේ emergency lamp එක පත්තු වෙනවා. ඒ වගේම ආපහු current එක පැමුණාම automaticallyම emergency lamp එක off වෙනවා. ඉතින් මේ ක්‍රියාවලිය දිගටම සිදු වෙනවා. මේ අපි මේක plug කරලා තියෙන තාක්කල් emergency lamp එක power cut එකක් වෙන ඕනම අවස්ථාවක emergency lamp එක automatically on වෙනවා. ඒ වගේම power ආවට පස්සේ ආපහු automatically off වෙනවා. ඉතින් මේ emergency lamp එක හදාගන්න විදිය මම ඔබට මුලින් ඉඳලාම පරිපත්තියේ ඉඳලාම උපාංග හඳුන්වා දීමේ ඉඳලා සියල්ල විස්තර කරමින් ඔබට කියලා දෙනවා. ඉතින් ඔබට ඊටාම පහසුවක් වේවි මේ වගේ emergency lamp එකක් හදාගත්තම. ඒ වගේම ඔබ මේ emergency lamp එක සඳහා කවරයක් නිර්මාණය කරලා දැන් මම සාමාන්‍ය box එකක මේක ඊටාම ලස්සනට හදලා ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් ඔබටම මේකට කවරයක් නිර්මාණය කරගත්තොත් ඔබට ස්වයං රැකියාවක් විදියට වෙළඳ පොළකට පවා මේ emergency lamp නිෂ්පාදනය කරලා නිකුත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන්නගෙන පහළ bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් දිගින් දිගටම අපේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරමින් මම දැන් ඕගොල්ලෝ මේ වීඩියෝ එක විතර රැගෙන යනවා. මම මුලින්ම ඔයගොල්ලන්ට මේ emergency lamp එක හදන්න අවශ්‍ය කරන උපාංග ටික හඳුන්වලා දෙන්නම්. ඉතින් අපිට ඕන වෙනවා මේ සඳහා LM317 regulator IC එකක්. මේ තියෙන LM317 regulator IC එක මේකේ pin connection කොහොමද කියන එක එහෙම නැත්නම් pin out කොහොමද කියන එක මම ඔයගොල්ලන්ට ඉදිරියේදී විස්තර කරනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා BD140 transistor එකක් අවශ්‍ය කරනවා. මේ BD140 transistor එක PNP වර්ගයේ transistor එකක්. तर මේකෙත් pin outs කොහොමද තියෙන්නේ කියන එක පිළිබඳව මම ඔබට ඉදිරියේදී හඳුන්වලා දෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා BC 548 transistor එකක් මේක NPN transistor එකක්. මේකෙත් pin out තියෙන විදිය මම ඔයගොල්ලන්ට ඉදිරියේදී පැහැදිලි කරනවා කොහොමද base collector meter පිහිටලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 82 ohm 5 volt resistor එකක්. මේ තියෙන වලට පේනවා 82 ohm 5 volt resistor එකක් අවශ්‍ය කරනවා. ඒ වගේම අපිට ඕන 15 ohm 3 watt වගේ resistor එකක් ඕන. මේකත් 5 watt උනත් කමන්නේ නැහැ. 3 watt උනත් ගැටලුවක් නැහැ. මේ 15 ohm 3 watt resistor එකක් තමයි මම අරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 2.2k preset එකක්. මේක ඔයගොල්ලන්ට 2.2k නැත්නම් ආසන්න අගයක් තියෙන එක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් 2.2k preset එක ගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඊට පස්සේ 6.8 වෝල්ට් සෙනර් ඩයෝඩ් එකක් ඕන. මේ තියෙන එක 6.8 වෝල්ට් සෙනර් ඩයෝඩ් එකක්. මේකත් මේ වෝල්ටේජ් එකෙම ගන්න try කරන්න. මේක half watt වගේ වුණාට ගැටලුවක් නැහැ. 6.8 වෝල්ට් තමයි වෙන්න ඕන. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 180 ohm resistor එකක් ඕන. මේ තියෙන්නේ ඒ resistor එක 180 ohm resistor එකක් ඕන. ඊට පස්සේ අපිට ඕන 1k resistor එකක්. මේ තියෙන එක 1k resistor එකක් ඕන. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 1.2k resistor එකක්. මේ තියෙන 1.2k resistor එක. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා transformer එකක්. මේක 9 volt milliampere 500ක transformer එකක්. මේක ඔයගොල්ලන්ට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. මම මේක රුපියල් 340කට වගේ ගත්තේ. 9 volt milliampere 500 transformer එකක්. ඉතින්
ඕගොල්ලෝ ට්‍රාන්ස්ෆෝමර්ස් වල වයර්ස් පිහිටලා තියෙන විදිය ගැන දන්නවා. එහෙම නැත්නම් මම ට්‍රාන්ස්ෆෝමර්ස් ගැන වීඩියෝ එකක් කරලා දෙනවා. අන්න ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ ට්‍රාන්ස්ෆෝමර්ස් පිළිබඳව දැනුම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා රීචාර්ජබල් බැටරි එකක්. මේ තියෙන්නේ රීචාර්ජබල් බැටරි එක. මේක 6 වෝල්ට් 4.5 ඇම්පියර්. වෝල්ට් 6 4.5 ඇම්පියර් රීචාර්ජබල් බැටරි එකක්. මේ අනිවාර්යයෙන්ම මේක 6 වෝල්ට් වලින් ගන්න 12 වෝල්ට් ගන්න එපා. මොකද මේක ඒ 12 වෝල්ට් බැටරිය මේ පරිපතට ගැලපෙන්නේ නැහැ. ඒ නිසා මේක මාකට් එකේ තියෙනවා මේ බැටරිය 6 වෝල්ට් 4.5 ඇම්පියර්. 6 වෝල්ට් 4.5 ඇම්පියර් මේක රීචාර්ජබල් බැටරියක්. මේ බැටරියක් අපිට අවශ්‍ය කරනවා. ඊට පස්සේ මේ වගේ AC කෝඩ් එකක් ඕන අපිට. AC කෝඩ් එකක් සපය ගන්න. ඊට පස්සේ අපිට මේ සියල්ල රඳවන්න මේක නිමා කරන්න මේ වගේ බොක්ස් එකක් අවශ්‍ය කරනවා. ඉතින් කැමති විදියට ඔයගොල්ලෝ කැමති බොක්ස් එකක් භාවිතා කරන්න පුළුවන්. මම මේ වගේ බොක්ස් එකක් තමයි භාවිතා කරන්නේ මේ රීචාර්ජබල් ලැම්ප් එක හදන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා white LED සුදු LED අපිට අවශ්‍ය කරනවා 20ක්. මේ තියෙන්නේ සුදු LED. මේ සුදු LED 20ක් අපිට අවශ්‍ය කරනවා. මේක මං සපයගෙන තියෙන්නේ ඕවල් ෂේප් එකේ සුදු LED. ඔයගොල්ලන්ට රවුන්ඩ් ෂේප් එක උනත් ගැටලුවක් නැහැ. කොහොම හරි සුදු LED තමයි ඕන අපිට මේ සඳහා. ඉතින් ඔය ටික තමයි අපිට ප්‍රධාන වශයෙන්ම මේ එමර්ජන්සි ලැම්ප් එක හදන්න අවශ්‍ය කරන්නේ. ඊට අමතරව ඉතින් මේ සර්කිට් එක ට්‍රාන්ස්ෆෝමර් එක මේ බොක්ස් එකේ හයි කරගන්න අවශ්‍ය කරන කුඩා නට් ඇන්ඩ් බෝල්ට්ස් කිහිපයක් අවශ්‍ය කරනවා. ඉතින් මම දැන් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකේ පරිපතේ ඉදිරිපත් කරනවා. පරිපතේ ඉදිරිපත් කරලා මම මේ පරිපතේ හදලා ඔයගොල්ලන්ට ක්‍රියාත්මක කරලා පෙන්නනවා. ඔව් LM 317 ඒ වගේම BD 140 BC 548 කියන උපාංගවල පින් කනෙක්ෂන් පිහිටන ආකාරය තමයි මම දැන් ඔබට මෙතනදී පැහැදිලි කරන්නේ. ඉතින් මුලින්ම අපි බලමු මේ LM 317 රෙගුලේටර් IC එක. ඒකේ පින් අවුට් කොහොමද තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඒකේ 1 2 3 කියලා මෙතන නම් කරලා තියෙනවා. පළවෙනි පින් එක. එහෙම නැත්නම් වම් පැත්තේ පින් එක තමයි ඉන්පුට් ඇඩ්ජස්ට් පින් එක. right මේ 1 කියලා තියෙන එක. ඊට පස්සේ මැද තියෙන්නේ වෝල්ට් අවුට් පින් එක. එතකොට මේ දෙවෙනි පින් එක. දකුණු පැත්තේ කොනේ තියෙන්නේ වෝල්ට් ඉන් එහෙම නැත්නම් ඉන්පුට් පින් එක. ඒක තුන්වෙනි පින් එක. ඉතින් පරිපතේත් මේ විදිහට නම්බර්ස් දාලා තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට මේක ගැටලුවක් නැහැ. ඉතින් LM 317 රෙගුලේටර් IC එකේ පින් කනෙක්ෂන් මෙන්න මේ විදිහට තමයි පිහිටලා තියෙන්නේ. ඒ වගේම අපි බලමු BD 140 ට්‍රාන්සිස්ටර් එක. මේක PNP වර්ගයේ ට්‍රාන්සිස්ටරයක්. ඔයගොල්ලන්ට පේනවා මේ සිම්බල් එකේ මේ ඊතරය ඇතුළට තියෙන්නේ. එහෙමනම් මේක PNP ට්‍රාන්සිස්ටරයක්. එතකොට මේකේ එමීටර් කලෙක්ටර් බේස් පිහිටලා තියෙන මේ විදිහට පළවෙනි පින් එක එමීටර් පින් එක, මැද පින් එක කලෙක්ටර් එක, තුන්වෙනි එක බේස් එක. එතකොට මෙන්න පළවෙනි එක මේ විදිහට තමයි පරිපතේත් මේක සම්බන්ධ කරලා තියෙන්නේ මේ මීටර් එක. එතකොට මේ කලෙක්ටර් එක, මේ බේස් එක. right එතකොට ඔබට මේ පිළිබඳව දැන් ගැටලුවක් නැහැ BD 140 ට්‍රාන්සිස්ටර් එකේ පින් අවුට් පිළිබඳවත්. ඊට පස්සේ මේ තියෙන BC 548 ට්‍රාන්සිස්ටර් එක මේක NPN වර්ගයේ ට්‍රාන්සිස්ටර් එකක්. මේකෙත් පළවෙනි පින් එක කලෙක්ටර්, දෙක මැද පින් එක බේස්, දකුණු පැත්තේ පින් එක 3 එමීටර්. ඉතින් කලෙක්ටර්, බේස්, එමීටර් මේ විදිහට තමයි පිළිලා තියෙන්නේ. ඉතින් ඔබට මේ උපාංග තුනේ පින් කනෙක්ෂන් පිළිබඳව දැන් හොඳට පැහැදිලි අවබෝධයක් ඇති. ඊට පස්සේ මම ඔබට මේ අපි හදන්න යන එමර්ජන්සි ලැම්ප් පරිපතය පෙන්වන්නම්. මේ තියෙන්නේ පරිපතය. ඉතින් මෙතන ඔබට පෙන්වලා තියෙනවා 9 වෝල්ට් මිලි ඇම්පියර් 500ක ට්‍රාන්ස්ෆෝමර් එකක් තමයි මේ තියෙන්නේ. මේ 230 වෝල්ට් ඉන්පුට් කරන පැත්ත, මේ 9 වෝල්ට් පිට වෙන පැත්ත. ඒ වගේම මෙතන තියෙනවා රෙක්ටිෆයර්ස් 4ක් 1N 4007 කියන රෙක්ටිෆයර්ස් 4ක් මෙතන තියෙනවා. මේක ඕගොල්ලන්ට මේ වගේ 1N 4007 කියන රෙක්ටිෆයර්ස් 4ක් අරගෙන මේ විදිහට බ්‍රිජ් කරලා හදා ගන්න පුළුවන්. නැත්නම් මෙතෙන්ට කෙලින්ම බ්‍රිජ් රෙක්ටිෆයර් එකක් වෙළඳ පොලෙන් අරගෙන යොදා ගන්නත් ඔබට හැකියාව තියෙනවා. ඒක ඔබට කැමති පරිදි කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මම දාලා තියෙනවා ඔබට පේනවා මේ රෙක්ටිෆයර් එකේ අවුට් එකටම 1K රෙජිස්ටර් එක කරා රෙඩ් LED එකක්. අපි එමර්ජන්සි ලැම්ප් එක charge වෙන අවස්ථාව, කියන්නේ 230 වෝල්ට් වලට සම්බන්ධ කරලා තියෙන අවස්ථාවේ මේකට power ආව බව පෙන්වන්න තමයි power indicator එකක් හැදිලා තමයි මම මේ red LED එක දාලා තියෙන්නේ. ඊට
ඉතින් මෙතනින් 9 volt එන නිසා මේකේ LED එක පිච්චෙන නිසා තමයි 1K රෙජිස්ටර් කරහා LED එකට පවර් දීලා තියෙන්නේ. ඉතින් මම ඔබට උපකරණ හඳුන්වා දෙනකොට කිව්වා අපි භාවිතා කරනවා කියලා 82 ohms 82 ohm 5 volt රෙජිස්ටර් එකක්. මම ඒකේ වෙනසක් කරා. මෙන්න මෙතෙන්ට තමයි මම මේ 82 ohm 5 volt රෙජිස්ටර් එක දාන්න අදහස් කරගෙන හිටියේ. නමුත් මෙතෙන්ට මම වෙනසක් කරා. මොකද මෙතෙන්ට අපි දාමු 15 ohms වොට් 3 රෙජිස්ටර් එකක්. මේක හොඳටම ප්‍රමාණවත්. මොකද මේ බල්බ් වල එළිය ගැන සලකලා බලලා මම 82 ohms කියන එක අඩු කරා 15 ohms දක්වා කිසි ගැටලුවක් නැතුව මේ පරිපථය වැඩ කරනවා. එතකොට අපිට මෙතෙන්ට මම හඳුන්වලා දුන්නේ 82 ohm 5 volt රෙජිස්ටර් එකක් ඕන කියලා. ඒක වෙනස් වෙන්න ඕන මෙතෙන්දී 15 ohms 3 volt රෙජිස්ටර් එකක් විදියට. ඉතින් වෙන මොකුත් වෙනස්කම් මොකුත් නැහැ. මෙතන අපි මේ තියෙන ස්විච් එක ඒ කියන්නේ විදුලි බලය යන හිටි අවස්ථාවේ මේ බල්බ් සෙට් එක පත්තු වෙනවා. එතකොට ඕන් නම් ඕෆ් කරගන්න මෙතන ස්විච් එකක් දාන්න ඕන. ඉතින් නැත්නම් වෙන්නේ දැන් දවල් කාලේ ඔබ මේක ප්ලග් කරලා තියෙනකොට බැටරිය charge වෙනවා වගේම දවල් කාලේ එකපාරම විදුලි බලය යන හිටියොත් මේ ලයිට් එක පත්තු වෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවක මේ බල්බ් සෙට් එකේ මේ LED 20ක් මෙතන තියෙන සුදු පාට මේ LED 20 නිවා ගන්න තමයි මෙතන ස්විච් එකක් දාලා තියෙන්නේ. ඉතින් ඒක ඔබට වැටහෙනවා ඇති. එතකොට මෙතන මේ සුදු LED 20ක් මෙතන තියෙන්නේ. මේ පහ පැරලල් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඒ සෙට් පහත් ආපහු පැරලල් කරලා තියෙන. ඒ කියන්නේ බල්බ් 20ම පැරලල්. එහෙම නැත්නම් සමාන්තරගතව තමයි මම මේ සම්බන්ධ කරලා තියෙන. අපිට පේනවා මේ බල්බ් පහ සමාන්තරව සම්බන්ධ කරලා තියෙන්නේ. මේකත් සමාන්තරව සම්බන්ධ කරලා තියෙන්නේ. මේකත් එහෙමයි. හතරවෙනි ටිකත් එහෙමයි. පස්වෙනි එකත් වෙන සමාන්තර සම්බන්ධ. ඊට පස්සේ ඒ සමාන්තරගත සම්බන්ධ කරපු සෙට් පහ නැවත සමාන්තරගත කරලා තියෙනවා. එතකොට බල්බ් 20ම සමාන්තරගතව තමයි මේ පරිපථයට සම්බන්ධ වෙන්නේ. ඒක ඔබට පැහැදිලි ඇති. එතකොට බල්බ් එකේ මෙන්න මේ ඊතලයේ තියෙන පැත්ත තමයි ඍණ පැත්ත වෙන්නේ. අනිත් පැත්ත තමයි බල්බ් එකේ ධන පැත්ත වෙන්නේ. මෙතනත් එහෙමයි. මේ රෙඩ් LED එකෙත් මේ ඊතලයේ තියෙන පැත්ත මේ පැත්ත ඍණ, මේ පැත්ත ධන. right. එතකොට ඔබට දැන් කිසි ගැටලුවක් නැහැ. සීලම උපාංග ගැන ඔබට පැහැදිලි අවබෝධයක් ඇති. ඒ වගේම මෙතන මේ 6.8 වෝල්ට් සෙනර් ඩයෝඩ් එක තියෙන්නේ වෝල්ට් භාගය වගේ 0.5 වෝල්ට්. ඉතින් පරිපථය කුඩාවට පුළුවන් තරම් කලස් කරගන්න. එතකොට ඔබට බොක්ස් එකට සම්බන්ධ කරනකොට බොහොම පහසු වෙනවා ඉඩකඩ හසුරව ගන්න. ඉතින් මේ තියෙන්නේ බැටරි එක මම කිව්වා 6 වෝල්ට් 4.5 ඇම්පියර් බැටරි එක. ඉතින් මම හිතන්නේ ඔබට වෙන පැහැදිලි තැන් නැතුව ඇති. මම ඊට පස්සේ මේ පරිපථය එකලස් කරලා ඔබට පෙන්නන්නම්. මම ඔබට ඉදිරිපත් කර පරිපථය අනුව මම දැන් මේ පරිපථය ඊටාම කුඩාවට මේ විදිහට එකලස් කරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මම ඩොට් බෝඩ් එක මේ විදිහට පරිපථය එකලස් කරගත්තා. පුළුවන් තරම් කුඩාවට එකලස් කරගන්න. මොකද අපිට ඒතකොට මේ බොක්ස් එකට ස්ථානගත කරනකොට බොහොම පහසුයි. ඒ වගේම මේ තියෙන 9 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකත් පරිපථය විදිහටම සම්බන්ධ කරලා තියෙන්නේ මේ මම හදාගත්ත පරිපථයට. ඒතකොට මේ තියෙන 230 වෝල්ට් දෙන පැත්ත ට්‍රාන්ස්ෆෝමර් එකේ. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ මේ තියෙන්නේ බල්බ් සෙට් එකට යන වයස් දෙක පරිපථයේ. මේ තියෙන්නේ බැටරියට යන වයස් දෙක. ඉතින් මම දැන් මේ බොක්ස් එක තුලට ඔයගොල්ලන්ට සවි කරලා පෙන්නන්නම් බැටරි එකත් එක්ක මේ පරිපථය සම්පූර්ණ සවි කරලා ඔයගොල්ලන්ට මම දැන් පෙන්නන්නම්. ඊට පස්සේ මේ බොක්ස් එක අපි සම්බන්ධ කරලා මේ බොක්ස් එකේ මම මේ විදිහට බල්බ් 20 සම්බන්ධ කරගත්තා. right. මේ ඔක්කොම මේ සියලුම බල්බ් සමාන්තරගතව තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. පැරලල් විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ. මෙතන මේ තියෙන ස්විච් එක, මේක පවර් ඉන්ඩිකේටර් එක. එතකොට ඔයගොල්ලෝ පේනවා මේ පහ සමාන්තරගතව සම්බන්ධ කරලා ඒ පහ අපව සමාන්තරගතව සම්බන්ධ කරලා තමයි මේ වයර් එක කරන් තියෙන්නේ. ඉතින් ඔබට කැමති බොක්ස් එක මේ විදිහට සමාන්තරගතව සවි කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි පවර් ස්විච් එක. කියන්නේ බල්බ් වල ඒ කියන්නේ මේ බල්බ් සෙට් එක පත්තු වෙනකොට අපිට ඕන් නම් ඕෆ් කරගන්න පුළුවන් මේකෙන්. මොකද දවල් කාලේ විදුලි බලය යන හිටියොත් මේ ස්විච් එක දාලා තියෙනකොට මේ බල්බ් සෙට් එක පත්තු වෙනවා. ඉතින් මේක අපිට ඕන නම් දවල් කාලේ අවශ්‍ය නැති නිසා මේක නිවෙලා තියන්න පුළුවන්. එතකොට කිසි ගැටලුවක් නැහැ. ආපහු පවර් ආවම බැටරිය charge වෙන්න පටන් ගන්නවා ඔටෝමැටිකලි. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ බොක්ස් එක මේක සම්බන්ධ කරගන්න පුළුවන්. මම දැන් මේ බොක්ස් එකට මේ සර්කිට් එක, බැටරි එක, ට්‍රාන්ස්ෆෝමර් සම්බන්ධ කරලා මේක එකලස් කරලා මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔව් දැන් ඔබට පේනවා ඇති මම පරිපථය, ඒ වගේම බැටරි එක, ට්‍රාන්ස්ෆෝමර් එක ඔක්කොම බොක්ස් එක තුල සවි කරලා
බල්බ්ස් වලටත් ඔක්කොම කනෙක්ෂන් දීලා තියෙන්නේ. ඉතින් අපිට මේ විදිහට මේක මෙහෙම අපිට මේක පියන වහ ගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති බොක්ස් එකක් භාවිතා කරන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට complete emergency lamp එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ස්විච් එක අපිට දවල් කාලේ විදුලිය විසන්දි වුණොත් මේ බල්බ් එක පත් වෙන නිසා ඒක ඕෆ් කර ගන්න තමයි ස්විච් එක තියෙන්නේ. ඉතින් මම දැන් මේක 230 වෝල්ට් විදුලියට සම්බන්ධ කරලා තියෙන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේකේ ලයිට් ගියාම ඒ කියන්නේ ගෙදර විදුලි බලය විසන්දි වුණාම කොහොමද මේක වැඩ කරන්නේ කියලා. දැන් මම මේ එමර්ජන්සි ලැම්ප් එක 230 වෝල්ට් විදුලියට සම්බන්ධ කරලා තියෙන එකෙන් ප්ලග් කරලා තියෙන්නේ. දැන් ඔබට පේනවා මෙතන පවර් ඉන්ඩිකේටර් එකක් පත් වෙනවා. ඒ කියන්නේ මේ අවස්ථාවේ දැන් මේකට විදුලිය ලැබිලා මේ බැටරිය charge වෙන අවස්ථාවේ තමයි තියෙන්නේ. එතකොට අපිට දැන් බලන්න පුළුවන් මේක ලයිට් ගියාම ඒ කියන්නේ පවර් කට් එකක් වුණාම මේක ඔටෝමැටිකලි පත් වෙනවා. මම දැන් 230 වෝල්ට් විදුලිය විසන්දි කරනවා. එතකොට ලයිට් ගියා හා සමානයි. විසන්දි කරනකොටම ඕගොල්ලන්ට පෙනෙයි මේ එමර්ජන්සි ලැම්ප් එක ඔටෝමැටිකලි පත්තු වෙනවා. මම දැන් ඔන්න විසන්දි කරනවා. ඔබට පේනවා මම 230 වෝල්ට් විදුලිය විසන්දි කර අවස්ථාවේදී එමර්ජන්සි ලැම්ප් එක පත් වෙන හොඳ දීප්තිමත් එළියක් තියෙනවා. ඉතින් ඔබට දැන් දවල් කාලයේදී මේ වගේ විසන්දි වුණොත් මේක පත්තු වෙනවනේ. ඒක නිසා තමයි මම මෙතන ස්විච් එකක් දාලා මේ ස්විච් එකෙන් ඕෆ් කරලා තියාගන්න පුළුවන්. දවල් කාලයේ විදුලිය විසන්දි වුණොත් මේක ඔටෝමැටිකලි පත්තු වෙන නිසා. ඉතින් මම දැන් ආපහු 230 වෝල්ට් විදුලිය ලබා දෙන්නම්. ඒ කියන්නේ කරන්ට් එක පැමිණෙන අවස්ථාව හා සමානයි. එතකොට මේ එමර්ජන්සි ලයිට් එක ඔටෝමැටිකලිම ඕෆ් වෙනවා. ඔබ දැක්කා දැන් විදුලිය පැමිණෙනකොට මේක ඕෆ් වුණා. ඉතින් මේක ওই විදිහට තියලා තිබුවට පස්සේ ඕගොල්ලන්ට කිසිම ගැටලුවක් නැහැ. විදුලිය විසන්දි වෙන සෑම අවස්ථාවකම ඔටෝමැටිකලි මේක පත් වෙනවා. මම ආපහු විසන්දි කරලා පෙන්නන්නම්. ඔබට පේනවා ලයිට් එක පත් වුණා. ආපහු මම විදුලිය දීලා බලන්න 230 වෝල්ට් ඕන් කරනවා. ඕෆ් වුණා. ඉතින් ඕල්රෙඩි තාම පැහැදිලි ඇති කොහොමද මේක හදාගන්නේ කියන එක පිළිබඳව. ඔව් ඉතින් ඔබට පුළුවන් මේ විදිහට මේක මේ අතර කෙලින් කරලා මේක තියන්න පුළුවන්. මේසයක් උඩ ඕනම තැනක මේක මේ විදිහට තියන්න පුළුවන්. ඉතින් තියලා charge එකට ගහලා ඒ කියන්නේ කරන්ට් එකට ගහලා තියන්න පුළුවන්. එතකොට ලයිට් ගිය අවස්ථාවක ඔටෝමැටිකලි මේක පත්තු වෙනවා. මෙන්න මේ ආකාරයට ඔයාලට පේනවා. දැන් මම power off කරා. එතකොට මේක බැටරි එකකින් emergency light එක ඔටෝමැටිකලි on වුණා. අප්පා මම power දුන්නාම ඒක off වෙනවා. ඉතින් ඊටාම හුරුබුහුරි නිෂ්පාදනයක් විදිහට ඔයගොල්ලෝ මේක හදාගන්න පුළුවන් කැමති box එකක. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම යාළුවෝ අතර share කරන්න. ඔබ තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන් දාන වීඩියෝස් වල notification ගෙනාගෙන පහළ bell icon එක click කරලා තියාගන්න. ඉතින් මම හිතනවා මේ emergency lamp එක මේ fully automatic emergency lamp එක හදන විදිය ඔයගොල්ලන්ට වඩාත් පැහැදිලි වෙන්නේ නැති කියලා. මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පහළ comment section එකකින් අහන්න. ඊතර මම ඔබට උත්තර දෙන්නම්. එහෙනම් අපි තවත් දවසක මේ වගේම හරබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.